එකෙන් තමයි මට අදහසක් ආවේ. ඉතින් අපේ ගෙදරට ආව ගොඩක් අය හායි යාළුවනේ, මං දැන් කියන්නම් මේ බිස්නස් එක පටන් ගත්තේ කොහොමද කියලා. මම මේ කැමරා දෙකක් මුලින්ම මගේ ගෙදරට දාලා බැලුවා. ඉතින් මම හිතුවටත් වඩා ඒකේ ගොඩක් හොඳ ෆීචර්සුත් තිබ්බා. හොඳ කැමරා එකක් වුණා ඒක. ඉතින් මිල අතින් ගත්තොත් ගොඩක් අඩු මිලක් වුණා මේ කැමරා එක. ඉතින් ඒ මිලට හරියන ගොඩක් හොඳ ෆීචර්ස් මට හම්බුණා මේ කැමරා එකේ. මට ඕනේ තැනකින් ඇවිල්ලා මගේ මොබයිල් ෆෝන් එකෙන්ම මේ කන්ට්‍රෝල් කරන්න පුළුවන් වුණ නිසා මට ගොඩක් ආස හිතුණා මේකට. ඉතින් අපේ ගෙදරට ආව ගොඩක් අය මේ කැමරා එක දැකලා කොහෙන්ද ගත්තේ, කීයක් වුණාද, ගොඩක් විස්තර මගෙන් අහන්න ගත්තා. ඉතින් මේ කැමරා එකේ විස්තර මං ඒ කට්ටියට කිව්වට පස්සේ ඒ කට්ටිය මගෙන් ඇහුවා මේක මට ගෙන්නලා දෙන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම මගේ හිතවත් දෙතුන් දෙනෙක්ටම මේ කැමරා එක ගෙන්නලා දුන්නා. ඉතින් ඒකෙන් තමයි මට අදහසක් ආවේ ගොඩක් අය මේක ඉල්ලන නිසා මේක බිස්නස් එකක් විදිහට පටන් ගත්තොත් හොඳයි කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න, වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ෂෙයා කරන්න. ඉතින් අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.